අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ සීනි වලින් වටලප්පන් හදාගන්න විදිහ. හරිම රසට පැණි පාටට හදාගන්න පුළුවන් හකුරු වලින් හැදුවා වගේම ඒ වගේම සිදුරු ගොඩාක් එනවා, කන්නත් ආස හිතෙනවා. ප්‍රධාන වශයෙන් ඕන වෙන්නේ සීනි, බිත්තරයි, පොල් කිරි විතරයි. එහෙනම් ඉතින් අපි බලමු හදාගන්නේ කොහොමද කියලා. සීනි ග්‍රෑම් 150ක් අරගත්තා මං. ඒකෙන් භාගයක් දාලා තද පාටක් එනකන් කැරමල් කරගන්න. සීනි ටික අනිවාර්යයෙන්ම තද පාටට කැරමල් කරගන්න ඕනේ. එහෙම උනේ නැත්නම් එහෙම වටලප්පන් වලට පාට ගන්න බැරි වෙනවා. හැන්දෙන් මේ විදියට එහාට මෙහාට කර කර ඉන්න සීනි ටික කැරමල් වෙනකන්. නැත්නම් සීනි ටික එකම තැන කර වෙලා තිත්ත රස එනවා. මේ වගේ තද පාටට කැරමල් වුණාට පස්සේ පුළුවන් ඔයාට උණු වතුර අණු කෝපයකින් භාගයක් එකතු කරගන්න. ඊට පස්සේ ඉතිරි සීනි ටිකක් දාගන්න. දැන් සීනි ටික හොඳට දිය කරගන්න. වතුර අඩුවෙන් එකතු කරගත්ත හින්දා ඉක්මනින්ම හදාගන්න පුළුවන්. විනාඩි 5ක් විතර යනකොට පැණි පදමට අරගන්න පුළුවන්. හැන්ද උස්සලා බලන්න. එක දිගට වැටෙනවා නම් පුළුවන් ඔයාට ලිප ඕෆ් කරගන්න. ඊට පස්සේ ඔයා මේ ටික හොඳට නිවෙන්න තියන්න ඕනේ. නිමුණට පස්සේ තමයි අපි වටලප්පන් හදන්න පටන් ගන්නෙ. සීනි උණු කරලා ගන්නව වෙනුවට ඔයාට පැණි අරගන්නත් පුළුවන්. පැණි අරගන්නවා නම් උකු පැණි මිලිලීටර් 150ක් අරගන්න. තරමක බිත්තර දෙකක් අරගන්නවා. ටිකක් ගසා ගන්න. දැන් මම එකතු කරගන්නවා පොල් බෑ එක විතර උකු පොල් කිරි. එකපාරින්ම මම මිරිකලා අරගත්තා. පීරිසි කෝප්පයක විතර වතුර දාලා. තව මම එකතු කරගන්නවා තලාගත් එනසල් ඇට දෙකක්, කුරුඳු පොඩි කෑල්ලක්, කරාඹු නැටි දෙකක්. ඔයා අනිවාර්යයෙන්ම මේ ටික නම් එකතු කරගන්න ඕනේ. එතකොට තමයි වටලප්පන් වල නියම රස අරගන්න පුළුවන් වෙන්නේ. ලුණු තේ හැඳි 4න් එකක් විතර දාගන්න. ඔයා ගාව තියෙනවා නම් වෙල්ල තේ හැඳි 4න් එකක් විතර එකතු කරගන්න. තියෙනවා නම් විතරක් අරගන්න. නැත්නම් සුවඳ කුඩු ටික විතර එකතු කරගත්තම ඇති. ඊට පස්සේ පුළුවන් ඔයාට පැණි ටික එකතු කරගන්න. මේ වෙනකොට පැණි ටික හොඳට නිවිලා තියෙන්න ඕනේ. ඒ වගේම ලිපෙන් අයින් කරගන්නකොට තිබ්බ උකු ගතියට වඩා ගොඩක් මුක් වෙලා තියෙනවා නිමනකොට. දැන් මේ ටික විනාඩියක් විතර හොඳට ගසා ගන්න. ඒ අතරතුර පුළුවන් ඔයාට ස්ටීම් කරන භාජනයට වතුර දාලා තියන්න රත් වෙන්න. විනාඩියක් විතර හොඳට ගසා ගත්තට පස්සේ ස්ටීම් කරගන්න භාජනයට දාගන්න පෙරලා. ස්ටීම් කරගන්න භාජනයේ බටර් ටිකක් වැඩිපුර ගාලා ගන්න. එතකොට ලස්සනට ගලව ගන්න පුළුවන්. හීනියට කපාගත්ත කජු මදි දෙක තුනක තුලින් දාගන්නවා.
ජල වාෂ්ප වැටෙනවට උඩින් ආවරණයකුත් දාගන්න. ඊට පස්සේ පුළුවන් ස්ටිම් කරගන්න. විනාඩි 25ක් 30ක් වගේ ස්ටිම් කරගන්න ඕනේ. ටූපික් එකක් දාලා බලන්න. හොඳට ස්ටිම් වෙලා නම් ටූපික් එක පිරිසිදුවට එනවා. එතකොට පුළුවන් ඔයාට ස්ටීනර් එකකින් අයින් කරලා නිවෙන්න තියන්න. මේ විදිහට වටේට තට්ටු කරලා බුරුල් කරගන්න. ඊට පස්සේ පුළුවන් අනිත් පැත්ත හරව ගන්න. නිමුණට පස්සේ තමයි අපි අනිත් පැත්ත හරව ගන්නේ. මෙන්න මේ විදිහට පුළුවන් ඔයාට සීනි වලින් ලස්සනට රසට වටලප්පන් හදාගන්න. හරිම රසයි මේ විදිහට හදලා බලන්න. හකුරු වලින් හදාගත්තා වගේමයි පාටත්. හකුරු වලින් හදාගන්න වටලප්පන් එකකුත් මම ඔයාලට කියලා දුන්නා. අදට ගිහිල්ලා එන්නම් ආයෙත් ඉක්මනින්ම හම්බ වෙමු ලේසි රෙසිපි එකකින්. ඔයාලට සුබ දවසක්.